උසස් පෙළ 13 ශ්‍රේණියට අදාළව 2020 වර්ෂයේ කොළඹ ජනප්‍රිය පාසල් වල වාර විභාගයන්හි රසායන විද්‍යා ප්‍රශ්න පත්‍ර පහක් අන්තර්ගත කරලා තියෙන ප්‍රශ්න පත්‍ර කතනයක් විදිහට රසායන විද්‍යාව කොළඹ ජනප්‍රිය පාසල් වාර විභාග ප්‍රශ්නෝත්තර 13 ශ්‍රේණිය කියන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය හඳුන්වලා දෙන්න පුළුවන්. මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගත සියලුම ප්‍රශ්න සඳහා පිළිතුරු සහ බහුවර්ණ විවරණත් ඒ ඒ ප්‍රශ්න පත්‍ර සඳහා වෙන වෙනම පොත් පහකින් ඉදිරිපත් කරලා තියෙනවා. නොලෙජ් බැංක් ආයතනය මගින් සම්පාදනය කරලා තියෙන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය කොළඹ රාජකීය විද්‍යාලය, කොළඹ දේවි බාලිකා විද්‍යාලය, කොළඹ නාලන්දා විද්‍යාලය සහ ගම්පහ බණ්ඩාරනායක විද්‍යාලවල අවසාන වාර පරීක්ෂණවලට අදාළ රසායන විද්‍යා ප්‍රශ්න පත්‍ර සහ පිළිතුරු අන්තර්ගත කරපු ඉහළ ප්‍රමිතිකරණයකින් යුක්ත ප්‍රශ්න පත්‍ර කට්ටලයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්.